Hai Buan, selamat 2 tahun ada. Jangan putih. Malah na, ogolon tuh putih. Mei menurut api. Hatta sini awasan kalla, atau sini tevil lah. Atau sini putih, paling ini pada awasan kalla. Dan dewi ini pada mau tevil lah. Tino, I think saya ini serat putih ogolon ada pun asli kerja negi hintiano. Itu kota idri kota tuh evidia tapi tuh kerjaan yang aneh tiennya dan pasalnya tuh bimbang ke tarat tuh no eva tuh golong tuh dau enna paper panti ya iget tarat tuh no ekem mama YouTube dama recordingnya ka awasnya nang YouTube bagian balangna puluan e paper ka sakat cakar kan itu kota tuh itu kota eva mau tuh Berarti kan kerana yang mati ini sudah lama video lada. Ogolon da awasnya koras siallah ma kalah ti ini ding pasalnya awasan wari bagi ta. Siallah ma kalah ti ini koras tiga putih badan kerana lekai beno. Hari kalah ani wari lakunya hatta bata bata lakunya bannya beda kerana kini kita mai kian. Karena buda ada tahu semua tanggamu itu api kata kere nidari awannya lakshana kena kata kerabu ta. Itu raya itu nanti anaknya kami ada pustawan sin puda kan de pahai pustawan sin kan de kira de pahai ini masa pustawan sin kan de pahai ini kan puda apustawan sin kan de kira de puda eight pahai pustawan sin kan de pahai apustawan sin puda kan de kira de pahai ini kan de dahai yang puda Api patang katte palaveni kaande apushta vanshinge. Ota apushta vanshinge palaveni kaande patang katta. Ena buddha adadavasi oba satan karan buddha. Analida va kaande. Diyan buddhe analida kaande. Analida kaande. Analida kaande ta ayat. Analida kaande ta ayat. Jeevin tidenek sandhan kara. Paan hute. Mereka itu betul. Hari, mereka mang kita di ni ada ni nak kira, ni. Ah, kawan, kawan ni aku pun ada lihat nanti. Analida kande jivin tidak nak nama kerana ni kira kan. Itu mana? Gaya satu yang buta note kat video mana? Daru oli agat note kat mama yang buka lah. Itu orang putih, ini samaan paridi. Obatnya, ni analida, aku putu under aku ta, adin nak kira. Itu orang putih, obat, then, otana, ogolong deh, poteh mak awal hari note kali wana, ay adin nonne, wah, jangan karena mekolo sama analida awan kira. Itu orang putih, eh mana tuah half sheet kolega, awal hari daru ekkek kerana, otan tu putih, kapal alawa karena puluang udah harma tek. Enak lihat nampu dah, enak lihat awan kelapik ganne panuwa, itu orang panu orang kau tu udah har nak ganne lihat nampu dah, gadavila, kuda la. Sir, me ada paraveni dah me, ada dah si paraveni question sir. Oh boleh, enak lihat awan sandah udah har nak tunak lihat nampu dah, enak lihat awan sandah udah har nak tunak lihat. Analida awan sandaha udaharna tumak liya. Analida awan sandaha udaharna tumak liya. Gadavila. Pudalla.
පත්තෑ පනු. ඔයාට කරන්න දෙන්න පුතා ලේසි වැඩක් ඕමම පාඩම් කරගන්න. හරි? කවුද පුතා ඇනලීඩාව පනුව කියලා මතක තියාගන්නවා? මතක තියාගෙන ඊට පස්සේ පුතා මේ ඇනලීඩාවන්ගේ පුතා උදාහරණ පනුව කවුද ගැඩවිලා ඔන්න එක පනුවේ. තව පුතා පත්තෑව නෙමෙයි ඔය පත්තෑ පනුව. පත්තෑ වගේ නෙමෙයි. පත්තෑ පනුව වෙනත් ස්වරූපයක්. ඊළඟට පුතා කූඩැල්ල. බාන පුතේ කූඩැල්ල. සඳහන් කරාද කියලා. එතනට පුතා අර ගිය සතියේ ඕගොල්ලන්ට කියපු ආප්ෂිත් වල කවුරු හරි අන්දරන් පොතන්ට අලව ගන්න කපලා. හරිද? පොතේ අන්දරන් කමක් නැහැ එතන තියෙනවනේ. හරි? පොතන්ට දා ගන්න පුතේ ඔබ පොතේ අන්දානේ දෙකේ පහ රූපය කියලා ඔන්නම් වරහන් ඇතුලේ දා ගන්න. හරි? එතකොට ඔබට මතක් වෙයි පොතන්ට අදාළ වෙන්නේ දෙකේ පහ රූපය කියලා අවසානට වරහන් ඇතුලේ දාන්න දෙකේ පහ රූපය. අතනත් ඔයා අඳපු රූප ටික ධර්ම නේද දෙකේ පහ එහෙම දැම්මනේ. එතකොට එතනින් ඔතනට මැච් වෙන දෙකේ පහ රූපේ. ඊට පස්සේ පුතා ඊළඟ ප්‍රශ්නය ඇනලීඩා හාණ්ඩේ ලක්ෂණ. ඇනලීඩා කාණ්ඩේ ලක්ෂණ. ඇනලීඩා කාණ්ඩේ ලක්ෂණ. සඳහන් කර. ඇනලීඩා කාණ්ඩයේ ලක්ෂණ සඳහන් කර. උදේ දවඩ ඇනලීඩාවන්ගේ ලක්ෂණ මොනවද? දැන් ඕක කියන්නේ පුතේ අපි අර ඉස්සල්ලා නිඩාරියාවන්ගේ කිව්වනේ යම් ලක්ෂණයක් මොකක්ද යාගේ විශේෂ ලක්ෂණයක්? අරිය සමමිතියයි කිව්වා. එයාව මෙහෙම බලන්න පුළුවන් කිව්වා. මෙහෙම ජීවියා ගත්තාම මෙහෙම ජීවියා ගත්තාම මෙහෙම මැදින් බලන්න පුළුවන් කිව්වා. මෙහෙම මැදින් බලන්න පුළුවන් කිව්වා. ඕම මැදින් බලන්න පුළුවන් කිව්වා. ඕම මැදින් බලන්න. හරියට කෑලි දෙකක් එන විදියට පුතේ ඕම බලන්න පුළුවන් කිව්වා. එහෙම බලන්න පුළුවන් නම් අපි කියන්නේ මොකද්ද? අරිය සමවිතියයි. හරිද? එතකොට පුතා ඊළඟට අපි මෙහෙම ගැබවිලාව ගන්නවා. පණුවම දිගෑරලා ඕම ගන්නවා. අරන් මෙයා පුතේ මෙහෙම හරි මැදින් පැලුවොත් සමාන කෑලි දෙකක් එනවා. එතකොට මොකද්ද කියන්නේ? දැන් සරලව මෙහෙම හිතන්න මිනිසාව ඔහොම ඇන්දා. හරි? මිනිසාව ඔහොම ඇන්දා. දැන් පුතේ දැන් හිතන්න මිනිහාව මෙහෙම මේ පැත්තට විතරනේ දෙපැත්තට බලන්න පුළුවන්. මෙහෙම පැලුවොත් එහෙම මොකද වෙන්නේ? එක පැත්තකට ඔළුව අනිත් පැත්තට කකුල. සමමිතියද එතකොට? අරිය සමමිතිය නෑ. මේ ද්විපාර්ශ්වික සමමිතිය. මං ඇයි මේ මිනිසාව ඇන්දේ? එයා හරියට මේ ගැඩවිලත් ඒ වගේම. හරිද? ද්විපාර්ශ්වික සමමිතිය. එහෙනම් අපි එකට ලියමු. එක දේහය ද්විපාර්ශ්වික බලලා ලියා ගන්න පුතේ. ඔබ සමහරට දන්නේ නැති වචන වෙන්න පුළුවන්. ද්විපාර්ශ්වික සමමිතියක් දරයි. ද්විපාර්ශ්වික සමමිතියක් දරයි. දේහය ද්විපාර්ශ්වික සමමිතියක් දරන. එතකොට මම කෙලින්ම කිව්වා එයාලා පණු වගේ කියලා. එහෙනම් ලියන්න පුතා සිහින් දිග
සිහින් දිග පණුව ආකාර දේහ දරා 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 ඊළඟට පුතා එයාගේ දේහය ගත්තාම පුතේ බලන්න මෙහෙම ඔබලට ගෙදදි අඳින්න දුන්න එක බලන්න පුතේ රූපේ මෙහෙම පුතේ එයාගේ දේහය ඔහම කාලක් තියෙනවා මෙතන ඊට පස්සේ පුතා මෙන්න මෙහෙම දේහය අරගෙන ඊළඟට පුතා ඔහම දාලා මෙතන ලකුණු කරා මුඛය ලකුණු කරපු එක බලන්න ඊට පස්සේ පුතා මෙහෙම මෙයාගේ ඔහම තියෙනවා ඒක දැක්ුවා කණ්ඩ ඊට පස්සේ පුතා මෙතන දැම්ම පුතා මොකද්ද බුදය මොකද්ද බුදය එතකොට බලන්න පුතේ මේ ගැඩවිලාගේ ස්වරූපය මුඛය එක පැත්තක අර අපද්‍රව්‍ය පිට කරන බුදය තව පැත්තක ඉතින් තේරුම් ගන්න එතකොට පුතා මෙයා මේ ඛණ්ඩවලට පුතා මොකද කියන්නේ බෙදිලා එහෙනම් ඛණ්ඩවලට බෙදිලා නිසා විශේෂ නමක් කියනවා මෙයාව හඳුන්වනවා පුතා මොකක් කියලාද සකණ්ඩ පණුවන් කියලා මොකද්ද පුතා යාව හඳුන්වන්නේ සකණ්ඩ පණුවන් කියලා යාව හඳුන්වනවා පුතා කවුරු කියලාද සකණ්ඩ පණුවන් කියලා සකණ්ඩ කියන එකේ අදහස මොකද ඛණ්ඩවලට බෙදිලා කියන අදහස පණුවද එහෙනම් ලියා ගන්න 3 දේහ ඛණ්ඩවලට දේහ ඛණ්ඩවලට බෙදී ඇති බැවින් දේහ ඛණ්ඩවලට බෙදී ඇති බැවින් සකණ්ඩ පණුවන් සකණ්ඩ පණුවන් මෙහෙම ලියන්න මේකන්න සයනක් දාන්න සකණ්ඩ පණුවන් ලෙස හැඳින්වේ සකණ්ඩ පණුවන් ලෙස හැඳින්වේ බාන පුතේ ඊළඟ ප්‍රශ්නේ ඇනලී ඩාවකුගේ දේහ ස්වරූපයද ඇනලී ඩාවකුගේ දේහ ස්වරූපයද ඇනලීඩාවකුගේ දේහ ස්වරූපයද මුඛය බුදය ඛණ්ඩ
ලකුණු කරා. ඛණ්ඩ ලකුණු කරා. ඛණ්ඩ ලකුණු කරා. එහෙනම් පුතා ඔබ ගෙදද්දි ඇඳ තැන නම්බරය ඔතනට දාගන්න. එතකොට ආයි අඳින්න ඕනේ නැහැ. ඒක අතන තියනවා කියලා 2-5 ඒ 2-6 නේද ඔතන රූපේ. ඔව් 2-6 රූපේ කියලා දාගන්න. එතකොට ඇඳපු අය ඒක ඔතනට අලව ගන්න half sheet කොලේක ඇඳපු අය පොතේ ලිවනම් කමක් නැහැ. ඔයා දෙපැත්ත මැච් කරලා දාන්න පුතේ මෙතන මෙහෙම තියනවා කියලා. පාන්දර හරියට තේරුම් ගන්න පුතේ. එතකොට සියලු දෙනාට එක ලේසි වැඩක් වෙයි. එහෙනම් උදාන මොනවද පුතේ පණුවෙක්ගේ ගැඩවිලාගේ තියෙන දේහයේ කොටස් තුන මොනවද? මුඛය, ඛණ්ඩයි, බුදය. මුඛය, ඛණ්ඩයි, බුදය. ලේසි පුතේ. ඒ විදිහට අවබෝධ කරගන්න තියෙනවා. මුඛය, ඛණ්ඩ, බුදය. එහෙනම් පුතා අද දවසේ ඇනලීඩාව ඉවරයි. දැන් ගිය සතියේ නිඩාරියා ඉවර කරා. දැන් පුතා ඇනලීඩාව ඉවරයි. හරිද? ඊට පස්සේ පුතා අපි යම් මොලුස්කාවන්ට පුතේ. ගොළු බෙල්ල මතක් කරගන්න. ගොළු බෙල්ල. හරිද? එතකොට පුතා තව චූටි කතාවක් තියෙනවා. එකක් දියලා එමු. ඇනලීඩාවන් වාසය කරන ස්ථාන සඳහන් කර. ඒක එනවා පුතේ. ඒකයි මම ආපහු දුන්නේ. ඇනලීඩාවන් වාසය කරන ස්ථාන සඳහන් කර. ඇනලීඩාවන් වාසය කරන ස්ථාන සඳහන් කර. ඇනලීඩාවන් වාසය කරන ස්ථාන සඳහන් කර. බලන්න පුතේ. ලියමු. කරදිය පරිසරවල මෙරදිය පරිසරවල කරදිය පරිසරවල මෙරදිය පරිසරවල ඊළඟට මට කියන්න ඕම ඉන්න තුන්වෙනි එක ලියන්න. උදේ මෙයා ඉන්නේ ජනුක තෙත තැන්වලද වියලි තැන්වලද? එයා ඉන්නේ තෙත තැන්වල. කොහෙද? ගොඩ බිම. ලියන්න පුතා ගොඩ බිම තෙත් සහිත ස්ථානවල. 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 ගොඩ බිම තෙත් සහිත ස්ථාන. ඊළඟට අම්පුතා මොලුස්කාවන් ගැන කතා කරන්න. ලියන්න පුතා. දැන් ඔයා ඔහොම ලියන ගාම පාඩම් කරන්න පුතේ. දැන් අද දවසේ දුන්න ප්‍රශ්න තුන බලන්න. ඔබට මතකෙ හිටින්න ඇති. ලියන්න පුතා ඊළඟට ප්‍රශ්නය මොලුස්කාවන් සඳහා
උදාහරණ දක්වන්න. මොලුස්කාවන් සඳහා උදාහරණ දක්වන්න. මොලුස්කාවන් සඳහා උදාහරණ දක්වන්න. මොලුස්කාවන් සඳහා උදාහරණ දක්වන්න. එතකොට කෙලින්ම පුතා එක පාරටම තේරුම් ගන්න කවුද සතා? ගොළුබෙල්ලා. එතකොට පුතා වා ගොළුබෙල්ලා ඉස්සල්ලාම දැම්මා. කවුද? ගොළුබෙල්ලා. ගොළුබෙල්ලා. ඊළඟට පුතා දෙවැනි අට ලියන්න. වලා අච්චුපත් වල තියෙන පින්තූර මං එවන්න. කොළුබෙල්ලාට පස්සේ පුතා නිකන් බෙල්ලෙක් ඉන්නවා. එයාගේ පියන් දෙකක් වගේ තියෙනවා. දෙපියන් බෙල්ලා කියලා හඳුන්වනවා එයා. දෙපියන් බෙල්ල. දෙවැනි අට ලියන්න පුතා දෙපියන් බෙල්ල. ඊළඟට පුතා මෙහෙම කෙඳි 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 වගේ තියෙන ගුලියක්. අපි මෙයාට කියනවා බූවල්ල. බූවල්ල. ඊළඟට ඔයාලා දන්න සත්තු ටිකක් කොතනට එනවා? ගොළුබෙල්ලා හරි දැම්මා. කවුද පුතේ ඊළඟට ඔතනට දාන සත්තු? බලන්න. හංගොල්ල. කවුද පුතා? හංගොල්ල. ලියන්න. හංගොල්ල. දැල්ලා. දැල්ලා. දැල්ල කාලා තියෙනවා නේද ඔක්කොම කොබා නතුසන්න කාලා තියෙනවානේ. කාලා තියෙන. දැල්ලා. කාලා තියෙනවද කොබා නතුසන්න? දැල්ලා. ආහාරයට අරන් ඇති. ඉස්සර නම් උදේ හරි ජනප්‍රිය කෑමක්. දන්නම් ඉතින් වැඩිය කන්නේ නැහැ. ඒගෙන ඒ ආපු කාලේ හරි ජනප්‍රියයි අපිච්චාවා. දැන් නම් ගින්නේ. ඒක පුතේ කාලයක් තියනවා එයා ජනප්‍රිය වෙනවා. හරි. ඒ වගේ. කකුලුවොත් ඒ වගේ ඉස්සර කාලයක් තිබ්බ කකුලුව හරි ප්‍රසිද්ධයි. ආහාර ගන්න ආසයි. ඉස්සොත් ඒ වගේ. කාලයක් තිබ්බ ඉස්සො කන්න හරි ආසයි. ඒක දීර්ඝ කාලීනව ඒක ආසාව නෑ ඒක. ඊට පස්සේ පුතා හංගොල්ල ලිව්වනේ. ඊට පස්සේ දැල්ලා ලිව්වන්. ඊළඟ පුතා අටපියල්. අටපියල්ලා. පොඩ්ඩක් අන්තරන්. අටපියල්. අටපියල්. යන්නේ. අටපියල්. අටපියල්. ප්‍රශ්න තියෙන්නේ. හරි. එහෙමනම් බලන්න පුතේ ඕම් ඔබ සඳහන් කරා. ඊළඟට ලියන්න පුතේ මොලුස්කාවන්. ඊළඟ ප්‍රශ්න පුතා මොලුස්කාවන් පරිසර සඳහන් කරන්න. මොලුස්කාවන් වාසය කරන පරිසර සඳහන් කරන්න.
තුෂ්කාවන් ජීවත් වෙන පරිසර සඳහන් කරමු. ගොඩබිම කරදිය මිරිදිය නැවතත් කියන්න මොලුස්කාවන් වාසය කරන පරිසර සඳහන් කරන ඉස්සලා ලියපු උත්තර තුනමයි එන්නේ ගොඩ බිම කරදිය මිරිදි ඊළඟට පුතා මොලුස්කා කාණ්ඩේ ලක්ෂණ සඳහන් කරන මොලුස්කා කාණ්ඩේ ලක්ෂණ සඳහන් කරන්න. මොලුස්කා කාණ්ඩේ ලක්ෂණ සඳහන් කරන්න. මොලුස්කා කාණ්ඩේ ලක්ෂණ සඳහන් කරන්න. හරි. පුතේ දැන් කියන්න ගොළුබෙල්ලා දීපාර්ශික සමමිතියද අරිය සමමිතියද? ලියන්න පුතේ කාටත් තේරෙනවා එක ලේසි. දීපාර්ශික සමමිතියක් සහිතයි. පළවෙනි ලක්ෂණ. දීපාර්ශික සමමිතියක් සහිතයි. ද්විපාර්ශික සමමිතියක් දක්වා. තේරුණායි පුතේ? යා ද්විපාර්ශික සමමිතියක් දක්වා. ඊළඟට පුතා එයාගේ දේහය මොන වගේද පුතේ? මෘදුයිද ඝනයිද? දේහය පුතා මෘදු. එහෙනම් අපි කියනවා පුතා ලියන්න මෘදු දේහ එක ලියන්න මෙහෙමයි පුතා මෘදු මෙහෙම ලියන්නේ මෘදු දේහයක් ධර්ම බැරි මෘදු දේහ ධර්ම බැරි එයාව හඳුන්වනවා පුතා තව නමකින් මෘද්වාංශීන් ලෙස හැඳින්වෙන මෘදු දේහ ධර්ම බැරි මෘද්වාංශීන් ලෙස හැඳින්වෙන මෘද්වාංශීන් ලෙස හැඳින්වෙන මෘද්වාංශීන් ලෙස හැඳින්වෙන ලියන්න එපා බලා ගන්න එයාගේ පුතා හරියට දේහේ ගත්තාම මෙන්න මේ වගේ දෙයක්. බානද මෙන්න මේ වගේ හැංගි. හරි මෙන්න මේ වගේ. මෙන්න මේ කොටසට මොකද්ද කියන්නේ පුතා? පේශිමය පාදය. මේකට කියන්නේ කවචය. මොකද පුතා කවචය මේක පේශිමය පාදය මොකද පුතා පේශිමය පාදය මෙතන ඉස්සරහ මුඛය ඊට පස්සේ පුතා මෙතන මොනවද ස්පර්ශ ලියන්න ඊළඟ ලක්ෂණය තාම ඉවර නැහැ ලක්ෂණ ටික සඳහන් කළ පුතා දැන් ඔය ගොළුබෙල්ල ඇල්ලුවාම තෙතයිනේ මේ තෙත වෙන්න පුතා ඒකේ යම්කිසි ද්‍රව්‍යයක් අඩංගුයි පුතා ඒ අඩංගු වෙලා තියෙන ද්‍රව්‍ය තියෙන්නේ මොනවාද පුතා අපි කියනවා ශ්‍රේෂ්මල මොනවාද පුතා කියන්නේ ශ්‍රේෂ්මල එතකොට පුතා මේ ශේෂ්මල තියෙන නිසා තමයි මේ කොටස පුතා මොකද කියන්නේ තෙතයි ඒ කොටස තෙතයි
එහෙනම් ඊළඟ ලක්ෂණය ලියන්න පුතා ශේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් ඇත ශේෂ්මල වලින් තෙත් වූ බලන්න අකුරු ලියන විදිහ හරියට බලලා ලියා ගන්න ශේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් සහිතයි ශේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් සහිතයි ශ්‍රේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් සහිතයි ශේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් සහිතයි ශේෂ්මල වලින් තෙත් වූ දේහ ආවරණයක් සහිතයි දැන් පුතේ මෙන්න මේ වගේ කවච හැම මොලුස්කාවෙකුටම තියෙනවද දැන් ඔයා උතන ගත්තනේ මොලුස්කාව කීපදනේ අපි ගත්තා ගොළු බෙල්ලා හරි ගොළු බෙල්ලාගේ කටුවක් තියෙනවා ඊළඟට ගත්තා බූවල්ලා බූවල්ලාගේ කටක් තියෙනවද නැහැ ඊළඟට හංගොල්ලා ගත්තා ලිවනේ හංගොල්ලා හංගොල්ලාගේ කටුවක් තියෙනවද නැහැ එනම් පුතා ඊළඟ එක ලියන්න ඇතැම් මොලුස්කාවන්ගේ ඇතැම් මොලුස්කාවන් හට ඇතැම් මොලුස්කාවන් හට කවච යනුද ඊළඟ ලක්ෂණ ඇතැම් මොලුස්කාවන්ට කවච පීට පාදය කියන්න පුතේ මේක මේ තියන්නේ පේශිමය පාද බාණදරු එනා ඊළා ප්‍රශ්න යන්නද ගොළු බෙල්ලෙකුගේ ගොළු බෙල්ලෙකුගේ ඊළඟ ප්‍රශ්නේ දෙන්න කොටස් ඔය ඊළඟ ප්‍රශ්නේ සර් ඔයලා ප්‍රශ්න ගොළු බෙල්ලෙකුගේ දේහේ පවතින කොටස් සඳහන් කර රූප සටහනක ලකුණු කර ගොළු බෙල්ලෙකුගේ දේහය පවතින කොටස් සඳහන් කර රූප සටහනක ලකුණු කර රූප සටහනක ලකුණු කර දැන් පුතා කවුරු හරි දරුවෙක් රූප සටහන් ටික පොතේ ලියලා තියනවා නම් ඔතනට දැන් කොටස් ටික ලියාගන්න හරිද මං කියන්නම් දැන් ඊළඟට පුතා ඔබ ගෙදද්දි අඳන් ආවනම් ඒක කපලා අලව ගන්න එහෙනම් ලියන්න පුතේ ලියන්න පටන් ගන්න මෙතන මුඛය මුඛය ස්පර්ශක ස්පර්ශක පේශිමය පාද පේශිමය පාද ඊළඟට පුතා කවච කවච මෙතන කවච
ඒක එතකොට ගොළු බෙල්ල කියන්නේ නිකෝ තින අඳාගෙන පුතේ ලේසියෙම එනිසා මතක තියාගන්න හරි පුතේ තේරුණාද එනවා දැන් සත්ව කාණ්ඩ කීයක් ඉවරයිද තුනක් ඉවරයි අද දවස් තුනක් අද දවස් දෙකයි එදා එකයි තුනයි තව කීයක් තියනවද පුතා එතකොට දෙකක් තියනවා ඒ දෙක තමයි ආත්‍රකෝඩයි එකයිනොඩමේටා කියලා දැන් පුතේ ඔයාලගේ අච්චු පුතේ එකයිනොඩමේටා කියන එක නෑ එහෙනම් ඔයාට තව ඉගෙන ගන්න තියෙන තව කීයද එකයි පුතේ එහෙනම් ලියන්න හරියට වචනේ ඊළඟ ප්‍රශ්නය මේක ලියන විදිය බලන්න පුතේ ආයන්න අපි කියන්නේ පුතා ආත්‍රකෝඩා කියලා ඒක ලියන්න පුතා මෙන්න මෙහෙම ඔන්නෝම ආත්‍රකෝඩා බලන්න පුතේ ලියන්න පුතේ ආත්‍රකෝඩා ආත්‍රකෝඩා සතුන් සඳහා ආත්‍රකෝඩා ඛණ්ඩයට ආත් සතුන් සඳහා ආත්‍රකෝඩා ඛණ්ඩයට ආත් සතුන් සඳහා ආත්‍රකෝඩා ඛණ්ඩයට ආත් සතුන් සඳහා උදාහරණ දක්ව ආත්‍රකෝඩා ඛණ්ඩයට ආත් සතුන් සඳහා උදාහරණ දක්ව ආත්‍රකෝඩා ඛණ්ඩයට ආත් සතුන් සඳහා උදාහරණ දක්ව දැන් ඉතින් සංදි සහිත අය ඕන කෙනෙක් පුළුවන් පුතේ දැන් එකෙක් හරියට මතක තියාගන්න පුතේ සමනලයා ලියමු සමනලයා බඹරා දෙඹරා මීමැස්සා ඊළඟට ඉස්සා කකුළුවා ඊළඟට මකුළුවා මකුළුවා ගෝනුස්සා පත්තෑ පත්තෑ ලිවද මුදේ ආයි කියන්න කෘමීනුත් ගන්න පුළුවන් මුදේ කෘමීන් කෘමීන් කියලා පොදුවේ ගන්න ඕන එයන්නේ අර ටික පොදුවේ නෙමේ දැන් ඔය මම කිව්වේ මකුළුවා ඊට පස්සේ ගෝනුසා හැකරල්ලා පත්තෑයා ඉස්සා කකුළුවා ඊට පස්සේ පුතා කෘමී එතකොට ඒ කෘමීන්ට කවුද අයිති වෙන කෘමියෙක් කියන්න පුතේ බඹරා දෙබරා මීමැස්සා කියන්නේ කෘමීන් පුතේ හරිද එතකොට ඔබ බඹරා දෙබරා මීමැස්සා කියලා ලියලා ආයි වෙනම කුමින් කියලා ලියන්න එපා හරිද බලන්න එහෙනම් ඔතන්ට පුතා දෙක නවයේ රූපය ඇඳලා හරි ඒක නිසා බලන්න වරහන් ඇතුළේ දාගන්න දෙක නවයේ රූපය කියලා වයිස්සල ඇඳලා තියෙනවා ඊළඟට පුතා ආත්‍රකෝඩාවන් ඊළඟ ප්‍රශ්න පුතේ ඊළඟ ප්‍රශ්න පුතේ ආත්‍රකෝඩාවන් ජීවත්වන
ආතුරෝඩාවන් ජීවත් වෙන පරිසර සඳහන් කරන ආතුරෝඩාවන් ජීවත් වෙන පරිසර සඳහන් කරන Dimbote hari lesi, kara dia miri dia olia ne ba, kara dia miri dia kione ke tawada, obote ang hitan na bote, me oya kata kara buaya kohe de inne, oya lage gedara bima inno ane de, enang gedara bima parisare na bina mak kino bote oba halat kino, mata gade, baumika parisare, mona parisare de bota. Baumika parisare wala gedara tiyana parisare ilangata puta tawa iya dalla hema me issa sorry issa inne koheda kakuluwa jale ena puta jalaja parisare ena liyanna baumika parisare wala ilangata puta jalaja parisare wala baumika parisare wala ilangata puta jalaja parisare wala jalannya parisara. Ilang prasna itu. Arthropoda khande Arthropoda khande Lakshana Arthropoda khande lakshana sandhan kara Arthropoda khande lakshana sandhan kara. Dan chutta balagan vidhi. Me ande krumiyen. Oba dannawa me krumiya kawuda kiyala kawuda me. Me karapotta ande balagan vidhi. Hondara balan inda liyanna epa. Me karapotta ande. Me karapotta ge puthe me issara. Monada tiyenne as as tiyenne puta me issara karapottage ilagada puta me dekata namak kiyano issalat kiwwa sparshaka monada puta sparshaka metana athule ilagada tiyenne monada piyapa monada puta piyapa ilagada puta menna me wage avaya Sandi Saita Upang. Monada puta Sandi Saita Upang. Bana kodas hatarak lakunu kara puta. Oya hatara tamai lakunu karanna tiyenne. Matakane kaageda? Obata matakada gadawilala. Mona lakunu kare? Mukayai gudayai kanda. E wage puta meyage Karapotta ke lakunu karanne as irasa puta sparshaka piyapat sandhisahita upana dan prashna dunne okana ne dan prashna dunne arthropodawange lakshana liyanna puthe meyawa ara kiwwa wage puthe issalla meyawa mehema paluwa parimadin kaali dekai harida Namut puta mehema paluwa
ඇස් එක පැත්තක අනිත් පැත්තේ පිටිපස්ස කොටස් සමාන වෙනවද? නැහැ. එහෙනම් බලන්න පුතේ ඔය විදියට සම්පූර්ණ කරගන්න. එහෙනම් බලන්න දරුවනේ ඔය විදියට ගත්තාම නිවැරදිව දක්වන්න පුතේ ඕන. එහෙනම් ලියන්න පළවෙනි එක පුතා ආත්‍රපෝඩාවන්ගේ ලක්ෂණ එක ඉස්සලා ලියපු එකමයි දීපාර්ශික සම්මිතියක් දරයි. දැන් පුතේ ඔයාට පාඩම් කරන්න ලේසි එක කරුණක් පුතේ ටක් ගාලා ලියන්න පුළුවන්. මොකද්ද? මේ ආර්ය සමමිතියයි දීපාර්ශික සම්මිතියයි කොහමද මතක තියාගන්නේ? පළවෙනි එක්කෙනා පුතා ආර්ය සමමිතියයි, අනිත් තුන් දෙනාම දීපාර්ශික සම්මිතියයි. ඔහමයි පුතේ පාඩම් කරන්න ලේසි ක්‍රම. අනිත් තුන් දෙනාම දීපාර්ශික සම්මිතියයි. තේරුණාද අශිනි? පාන පුතේ එහොම පාඩම් කරගන්න. එහෙනම් පුතා ඊළඟට ලියන්න තුන දෙක. දේහය මතු පිට බාහිර සැකිල්ලක් ඇත. දේහය මතු පිට බාහිර සැකිල්ලක් ඇත. දේහය මතු පිට බාහිර සැකිල්ලක් ඇත. දේහ මතු පිට බාහිර සැකිල්ලක් ඇත. ඊළඟට පුතා දැන් මේගොල්ලොන්ගේ පියාපත් තියෙනවා. නමුත් ඉස්සගේ පියාපත් තියෙනවද? අරි පත්තාගේ පියාපත් තියෙනවද? හැමෝගේම නැහැ. එහෙනම් ලියනවා පුතා ඇතම් විශේෂ පියාපත් සහිතයි. ඇතම් විශේෂ පියාපත් සහිතයි. ඇතම් විශේෂ පියාපත් සහිතයි. ඇතම් විශේෂ පියාපත් සහිත. ඇතම් විශේෂ පියාපත් සහිත. ඇතම් විශේෂ පියාපත් සහිත. ඊළඟට පුතේ දේහය බාහිරව ඛණ්ඩණය වී ඇත. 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 ඊළඟට සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. හරියට ලියන්න පුතා සන්ධි පාදිකයින් කියලා. සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. සන්ධි සහිත උපාංග ඇති බැවින් සන්ධි පාදිකයින් ලෙස හැඳින්වේ. ඊළඟට පුතේ ඊළඟ ප්‍රශ්නිය ඊළඟ ප්‍රශ්නය දැන් ඔය සන්ධි පාදිකයින් කියන කතාව විශේෂයි. සලකේ මුද්වංශින් කියපු කතාව විශේෂයි. අර එනිසා මතක තියාගන්න.
ඔය නිඩාරියාවන්ට තව නමක් කියනවා සීලන්ට රේටාවන් කියලා. මොකද පුතේ සීලන්ට රේටාවන් කියලා. හරිද? ඒක ඔයාලා ලියන්න දීලා නැහැ. නිකන් මතක තියාගන්න මෙහෙම නමකුත් එයාට හඳුන්වනවා කියලා. සීලන්ට රේටා. බලන්න පුතේ. එහෙනම් සඳහන් කරන්නේ දෙස. එහෙනම් ඊළඟ එක ලියන්න පුතා. ඊළඟ එක එච්චරයි. ඕකේ කරුණ එච්චරයි. ඊළඟ ප්‍රශ්නේ ලියන්න පුතා. Bumi, memang kan. Arthropoda kandi ada di. Arthropoda kandi ada di. Udaharanaya lesa. උදාහරණයක් ලෙස බලන්න අද පේපර් එකක් දැම්ම පුතියා තා පේපර් එකක් දැම්ම කරන්න ඕන පුතේ ආත්‍රපෝඩා කාණ්ඩය යටතේ උදාහරණයක් ලෙස කුමියෙකුගේ දේහ ස්වරූපේ කුමියෙකුගේ දේහ ස්වරූපය කුමියෙකුගේ දේහ ස්වරූපය කුමියෙකුගේ දේහ ස්වරූපය ඇඳ දේහ ස්වරූපය ඇඳ ප්‍රධාන කොටස් නම් කරා දේහ ස්වරූපය ඇඳ ප්‍රධාන කොටස් නම් කරා ප්‍රධාන කොටස් නම් කරා ප්‍රධාන කොටස් නම් කරා. උදේ දැන් මේ ඉන්නේ කුමියා. දැන් ප්‍රධාන කොටස් ටික ලියමුකෝ අපි ඔතන. ලියන්නකෝ උදේ ප්‍රධාන කොටස් ටික. උදේ එක S S ඔතන ලියන්න. එක S S තියෙන කොහෙද කියලා දැන් අද ඉඳන් කරපොත්තේ දැක්කොත් උගේ S තියෙන කොහෙද කියලා දැනගන්න හරි ඒකයි වටින්නේ ඊළඟට පුතා දෙක පියාපත් එක නම් පේනවනේ පියාසර කරයි යනකොට ඊළඟට පුතා ස්පර්ශක ඊළඟට පුතා සම්ධි සහිත උපා සම්ධි සහිත උපාං ඊළඟට පුතේ මේ වැඩි ඔතන දාගන්න පුතේ දෙක දහය රූපේ දෙක දහය රූපේ ඒක අතන තියෙනවා අන්න ඔබන අත උස්සන දැන් තේරුණාද මේ සත්‍යයාගේ නම් කිරීම තේරුණා දැන් අද දවසේ කතා කරා කවුද පළවෙනියට ගැඩවිලා එකයි කොළු බෙල්ලා දෙකයි කරපොත්තා තුනයි බාන ඔය තුනම මතකද දැන් කියලා හරි මතකද බලන්න ජනුක මතකද ඔය තුන්දෙනා බලන්න ගෙදද්දි පොඩ්ඩක් ඉන්න ගමන් අධ්‍යයනය කරන්න පුතේ ඉතින් විද්‍යාව ඉගෙන ගන්න ආසාවෙන් අධ්‍යයනය කරන්න පුතේ කරපොත්තයි කොළු බෙල්ලයි
ඊළඟට අපි ගත්ත ගැඩවිල හරිද? ඒතර බලන්න උදේ ඔය විදියට අධ්‍යයනය කරන්න කිදෙමි ඉන්න ගම. අනේ අල්ලන්න යන්න එපා. දැන් සමහරු නම් ගැඩවිල ඉඳන් අතින් ඔහම අල්ලනවා. සමහරුන්ට අපිරියාවක් නැහැ. කරපොත්ත මෙහෙම අතින් මිරිකනවා. අර මිරිකාව සිත්තම මනාරිය අපිරිය කරපොත්ත. හරි අප්‍රසන්නම සත්තු තමයි උදේ මම මගේ ජීවිතේ. මී අයකි. එකෙක් කවුද? මීයා. හරි ඒ කියන්නේ දැන් ඔය හරි ඉන්නකොට උදේ සමහරු නම් එහෙම එකක් නැහැ මට නම් ගහන්න තියා අල්ලන්න තියා සෑන අපිරිය. මීයා වගේ ඊළඟට අපිරියක් කෙනෙක් තමයි කරපොත්ත. කරපොත්ත. දෙන්නම ඒ. ඊළඟට ඌණා. මේ ඌණ කාටරි බුලාන ඌණේ කල්ලන් මේව කල්ල අතින් අල්ලලා උස්සන් පුළුවන්. ද මගේ ආලු ඉන්නවා පුතේ ගෙම්බෝ සාක්කුවේ දාගෙන. ගෙම්බුව අරගෙන සාක්කුවේ දාගෙන ආවිල්ලා තව කෙනෙක්ගේ සාක්කුවට දා. එහෙම. හරිද? ඒක જાතියයි. ඊළඟට පුතා ඔයාලට මේ ඔගලොන්ගේ අභ්‍යාසයේ තියනවා කුමි පෙට්ටියක් හදන්න පුතේ. ඉතින් මම මේක කිව්වහම මට මතකයි ගිය අවුරුදු වල අම්මලා තාත්තලට කියලා මෙහෙම කුමි පෙට්ටියක් හදන්න කියලා සමහර හොඳට ඉන්න කුමියොත් මරුවා. හරිද? සමහර හොඳට ඉන්න කුමියොත් මරුවා. එතකොට පුතේ එහෙම මරන්න එපා. මැරිච්ච අය විතරක් මේ පෙට්ටිය ඇතුළට දාන්න. මොකද්ද තියෙන්නේ පුතා? ඔයාට තියෙන්නේ මියගිය කුමින්ගේ දේහ එකතු කරා. මේ දේහ එකතු කරනකොට පුතා අමු අමු එක ගන්නවද? නෑ. එයා මැරුණාට පස්සේ හොඳට වේලන්න පුතේ. දැන් ඕකේ තියෙනවා ගුරුවරයාත් සමඟ සාකච්ඡා කරන්න කියලා. ඒ කල් තබා ගන්න කොහොමද කියලා දේහ. මැරුණාට පස්සේ පුතා වේලන්න. දැන් වතුර ටික අයින් වෙනවා. කල් තියා ගන්න පුළුවන්. හරිද? එතකොට පුතා මතක තියාගන්න එක ඉස්සල්ලාම මොකද්ද ඔයා දේහ ටික ඒ කියන්නේ කෘමීන් ටික එකතු කරගන්න ඕන ඉස්සල්ලා ඊළඟට ඒකම පෙට්ටියක් හදාගන්න ඕන මොන පෙට්ටියක්ද ඍජු වෝම් පෙට්ටියක් දැන් නම් උදේ ඍජු වෝමුත් හොයන්න නෑ නේ ඉස්සර නම් ටීවී එකක් ගෙනාම රේඩිය එකක් ගෙනාම මොනවාරි උපකරණයක් ගෙදරට ගෙනාම ෆ්‍රිජ් එකක් ගෙනාම ඍජු වෝම් පුරෝලා තියෙනවා දැන් සමාරේ වැදිනව නැත්තේ නෑ ඊට පස්සේ පුතා මොකද කරන්නේ ලී හෝ කාඩ්බෝඩ් පෙට්ටියක පතුල වැසෙන ලෙස දැන් මෙතන ඍජු වෝම් පෙට්ටියක් ඕනේ නෑ ඔයාලට ලී පෙට්ටියක් ගන්න පුළුවන් කාඩ්බෝඩ් පෙට්ටියක් ගන්න පුළුවන් ඇයි පුතේ මේ ඍජු වෝම් විශේෂ කරලා ගන්න කියන්නේ ඇයි විශේෂ කල්ලා ඍජු වෝම් ගන්න කියන්නේ උතේ කුමීන් රඳවන්න ලේසි ඇයි රඳවන්න ලේසි උතේ අල්පැනත්තක් වුණත් ගහන්න පුළුවන් ඍජු වෝම් එකට ලීයට අල්පැනිති ගහන එක සාර්ථක නැහැ කාඩ්බෝඩ් එකට අල්පැනිති ගහන එක සාර්ථක නැහැ ඉතින් වඩා හොඳ පුතා ඍජු වෝම් කල්ලක් යටට දාන්න ඊට පස්සේ ඒ වගේම පුතා ඔයා ලේබල් එකක් ගහන්න ඕන මොකද්ද? එක එක කුමියාගේ නම. මට ලබන සතියේ මට පුළුවන් නම් පෙන්වන්න පුතේ. මැරිච්ච කුමියෝ ටිකක් එකතු කරලා අරන් එන්න බලන්න. උදාන පුළුවන් ද බලන්න පුතේ. ඔයා පුළුවන් බලන්න මැරිච්ච කුමියෝ ජනුක රැස් කරන්න මේවා ආසාවෙන් කරන්න පුතේ ආශිනී. බලන්න ඔබ ආශා සිදුනා. මේවා ආසාවෙන් එකතු කරන්න රැස් කරන්න පුතේ. කරලා බලන්න ලබන සතියේ ගේන්න බලන්න. එනම් පුතා ඊළඟ ප්‍රශ්න ලියන්න. ද්විපාර්ශික සමමිතිය ඒක මම දුන්නේ නෑ නේද පොඩ්ඩක් බලන්න පුතේ අර්ථ දක්වීම මම අරිය සම්මිතිය අර්ථ දක්වීම දුන්නා. මට මතක විදියට ද්විපාර්ශික සම්මිතිය අර්ථ දක්වීම මම දුන්නේ නෑ. ඒක බලන්න දුන්නාද කියලා දුන්නේ නෑ නේද? දුන්නේ නෑ. අදනේ අපි කතා කරේ අරිය සම්මිතිය එදා කතා කරේ අද කතා කරේ ද්විපාර්ශික සම්මිතියනේ. ඒකට අද මම දුන්නේ නැහැ. එදා දුන්නේ නැහැ.
එනම් දීපාර්ශික සම්මිතිය හඳුන්වන්න. දීපාර්ශික සමමිතිය හඳුන්වන්න. දීපාර්ශික සම්මිතිය හඳුන්වන්න. දීපාර්ශික සමමිතිය හඳුන්වන්න. බලන්න මුතු. දීපාර්ශික සම්මිතිය හඳුන්වන්න. දීපාර්ශික සම්මිතිය හඳුන්වන්න. පුතා දැන් කො බලන්න කාටද පුළුවන්? රන්දීර පුළුවන්ද? දී තීක්ෂණා පුළුවන්ද? දීපාර්ශික සම්මිතිය පුතේ හඳුන්වන්න. ඔව් ජීවියෙක් ගත්තාම පුතේ හරි මැදින් මොකද කරන්න පුතා? දෙකට බෙදුවාම සමාන කොටස් දෙකක් එනවා නම් පුතේ අපි කියනවා මොකක් කියලාද? දීපාර්ශික සම්මිතියයි කියලියන්නම් පුතේ මං කියන්නම් ලියන්න සූදානම්. යම් ජීවියෙක් දේහයේ යම් ජීවියෙක් දේහයේ මධ්‍ය අක්ෂය ඔස්සේ දේහයේ මධ්‍ය අක්ෂය ඔස්සේ අක්ෂය මධ්‍ය අක්ෂය මෙහෙම අක්ෂය ලක්ෂය කිව්වොත් පුතේ පොඩි පොයින්ට් එකයිනේ. අක්ෂය කිව්වොත් මෙහෙමද? තේරුණාද? මධ්‍ය අක්ෂය ඔස්සේ සමපාත වන පරිදි සමපාත වන පරිදි කොටස් දෙකකට බෙදිය හැකිම සමපාත වන පරිදි කොටස් දෙකකට බෙදිය හැකිම සමපාත වන පරිදි කොටස් දෙකකට බෙදිය හැකිම දීපාර්ශික සමමිතියක් ඇතැයි දීපාර්ශික සම්මිතියක් ඇතැයි දීපාර්ශික සම්මිතියක් ඇතැයි හඳුන්වනු ලැබේ. අනතන් දීපාර්ශික සම්මිතියක් ඇතැයි සඳහන් කරනු ලැබේ. දීපාර්ශික සම්මිතියක් ඇතැයි සඳහන් කරන ගල සඳහන් කරනු ලැබේ. දීපාර්ශික සම්මිතියක් ඇතැයි සඳහන් කරනු ලැබේ. බානදරු එහෙනම් ඔතනින් ඉවරයි. කවුද? අපුෂ්ඨ වංශී. කවුද පුතේ ඉවර? අපුෂ්ඨ වංශී. අපුෂ්ඨ වංශී පුතේ පහක් ඉන්නවා.
ඔතන දීලා තියෙන පුතා හතරයි. ඔයා අනිත් එක ඉගෙන ගන්න ඕනේ. හරිද? මතක තියාගන්න. එහෙනම් පුතා ලියන්න ඊළඟට. පුෂ්ටවංශී කාරණා ටික ලියවද බලන්න. ඊළඟ ප්‍රශ්න ලියන්න පුතේ. ඊළඟ ප්‍රශ්න ලියන්න පුතේ. පුෂ්ටවංශී කාරණා ටික ලියවද? ප්‍රධාන පුෂ්ටවංශී. ප්‍රධාන පුෂ්ටවංශී. ප්‍රධාන පුෂ්ටවංශී. ප්‍රධාන පුෂ්ටවංශී කාණ්ඩ කීයද? ඒ මොනවා? ඒ මොනවා? ඒ මොනවා? වංශී කාණ්ඩ පහයි. ඔබ උදේ ලියන්න කාණ්ඩ පහයි. කාණ්ඩ පහයි. ලියන්න පුතා එක. එක බාන පිළිවෙලටම ලියමු. දැන් පුතේ ශීරපායින් නෙමෙයි ඉස්සලා ගන්න. මක්සයින්. මක්සයින්ට කියන්න පුතා පිස්කෙස්. මක්සයින්ට කියන්න පුතා පිස්කෙස්. දෙක. උභය ජීවි. උභය ජීවින්ට කියන්නේ Amphibia. අකුරු හරියට ලියන්න. Amphibia. ඊළඟට Reptilia. Reptilia. උරගයි. Aves. පක්ෂි. Mammalia. ශිරපායි. Mammalia, ශිරපායි, තග්ගාල සඳහන් කරන්න. තග්ගාල සඳහන් කරන්න. තග්ගාල සඳහන්. ඊළඟට යත සඳහන් පරිදි යත සඳහන් පරිදි පෘෂ්ඨවංශී යත සඳහන් පරිදි පෘෂ්ඨවංශී වර්ගීකරණය කර ඇති යත සඳහන් පරිදි පෘෂ්ඨවංශී වර්ගීකරණය කර ඇති පදනම කුමක් යත සඳහන් පරිදි පෘෂ්ඨවංශීන්
වර්ගීකරණය කර ඇත. පදනම කුමක්? ඊට සමාන පරිදි පුෂ්ට වශයෙන් වර්ගීකරණය කර ඇති පදනම කුමක්? කොබලම දන්නා තෝස. ලියා ගන්න පුතේ උදාන. ඊට මෙයාගේ මලගිය. ඊට සමාන පරිදි පුෂ්ට වශයෙන් වර්ගීකරණය කර ඇති පදනම කුමක්ද? බාන පුතා උත්තරයක් දෙන්න. වගන මොකද උදේ? දෙමින්චි. ඊට පිටික හස්තු බාන තිනේශ කියන්න පුතේ මොකක්ද මේ වර්ගීකරණයට හේතු වෙන්නේ පුළුවන් උත්තරය ඔබාෂ විවිධ ඔබාෂ ඉෂිනි කියන්න ඉෂිනි පොදු ලක්ෂණ මොනවාද පුතා පොදු ලක්ෂණ තවත් කොටසක් තියෙනවා පුතා ඉෂිනි පොදු ලක්ෂණ සහ මොකද්ද විද්‍යානුකූල පදනම යටද තමයි පුතා මොකද වෙලා කරලා තියෙන්නේ වර්ගීකරණය කරලා තියෙන්නේ එහෙනම් ලියන්න පුතා උත්තරේ ලියන්න සතුන්ගේ යන යනු සතුන්ගේ පොදු ලක්ෂණ සතුන්ගේ පොදු ලක්ෂණ පදරම් කරගෙන සතුන්ගේ පොදු ලක්ෂණ පදරම් කරගෙන විද්‍යානුකූලව වර්ගීකරණය කර ඇත සතුන්ගේ පොදු ලක්ෂණ පදනම් කරගෙන විද්‍යානුකූලව වර්ගීකරණය කර ඇත සතුන්ගේ පොදු ලක්ෂණ පදනම් කරගෙන විද්‍යානුකූලව වර්ගීකරණය කර ඇත සතුන්ගේ පොදු ලක්ෂණ පදනම් කරගෙන විද්‍යානුකූලව වර්ගීකරණය සිදු කර ඇත විද්‍යානුකූල වර්ගීකරණය සිදු කර ඇත. සතුන්ගේ පොදු ලක්ෂණ පදනම් කරගෙන විද්‍යානුකූල වර්ගීකරණය සිදු කර ඇත. බලමුද. හරි. එහෙනම් උදේ අපි යම් දැන් විස්කස් ගැන කතා කරන්න. හරිද? ලියන්න එපා. උදේ විස්කස් කාණ්ඩයට මාළු ඔක්කොම අයිති වෙනවා. විස්කස් කාණ්ඩයට මාළු ඔක්කොම අයිති වෙනවා. මාළු දෙන්නෙක් ගන්නෙ නැහැ. කවුද ගන්න ඇති දෙන්නා? මෝරා ඩොල්ෆින් තල්මහා තල්මසයි ඩොල්ෆිනුයි තල්මසයි මේ ඩොල්ෆින් තල්මසා ගත්තාම ඇයි පුතා එයාලා ශිරපායින් ගණේට ගන්න එයාලට තියෙන්නේ පුතා ශිරපායින්ගේ ලක්ෂණ ඩොල්ෆින්ගේ තියනවා පුතා කිරි ලබා දෙන්න පුළුවන් මොනවද ස්තන ග්‍රන්ථි මොනවද තියෙන පුතා ස්තන ග්‍රන්ථි දැන් පුතා ගැහණු සතෙක් කිරිමි සතෙක් ගන්නකො මේ දෙන්නගෙම කිරි එනවද සාමාන්‍යයෙන් පැටවුන්ට දෙන්න ගැහණු සත්වයාගේ විතරයි පුතා කිරි එන්නේ පැටවුන්ට දෙන්න කිරිමි සත්තුන්ගේ කිරි එන්නේ ඒ කිරියෙන් අදාළ වෙන්නේ මොකක්ද පුතා? ස්තන ග්‍රන්ථි. දැන් ස්වේද ග්‍රන්ථි කියලා අහලා තියෙනවා.
සේද ග්‍රන්ථි වලින් දාඩි එනවා. ඒ වගේ ස්තන ග්‍රන්ථි වලින් මොනවද පුතා එන්නේ? කිරි එනවා. එතකොට පුතා ඔය ඩොල්ෆින් ගෙත් අපි කතා කරනවා පුතා. ස්තන ග්‍රන්ථි පිටා තියෙන. හරි මතකද ගත්තා. එහෙනම් ඉස්සල්ලාම පුතා ලියමු. පිස්කස් කාණ්ඩයට සතුන් සදා පිස්කස් කාණ්ඩයට සතුන් සදා නිදසුන් දක්වා පිස්කස් කාණ්ඩයට සතුන් සදා නිදසුන් දක්වා පිස්කස් කාණ්ඩයට සතුන් සදා නිදසුන් දක්වා එනම් පුතේ මන් දෙන ටික ලියමුවා මන් දෙන ටික ලියමු ලියමු පුතා තෝරා තෝරා මෝරා තෝරා මෝරා බලයා තිරාපියා තිරාපියා මඩුවා සාලයා හාල්මැස්සා හාල්මැස්සා තව අය ගන්න පුළුවන් පුතියා ඔච්චරක් නෙමෙයි තව ගන්න පුළුවන් හරිද ඉස්සම මතක තියාන්න තව ගන්න පුළුවන් ඊළඟට පුතා පිස්කල් ඊළඟ ප්‍රශ්නේ තව තියෙනවා මාළු මම ඔච්චරයි දුන්නේ සතුන් ජීවත්වන පරිසරය කුමක්ද? පිස්කස් කාණ්ඩයට සතුන් ජීවත්වන පරිසරය කුමක්ද? හරි ලේසි ප්‍රශ්නයක් ඉතින් සමහරු ඒත් කලජ පරිසරය ඒකයි දුන්නේ. ජලජ පරිසරය ලියන්න පුතාලා ජලජ පරිසරවල ජලජ පරිසරවල ජලජ පරිසරවල ජලජ පරිසරවල ජලජ පරිසරවල යන් ඊළඟට පුතේ ලියන්න පිස්කස් කාණ්ඩේ ලක්ෂණ මේක හරි වටනවා පුතේ මේ ටික හරියට තේරුම් ගන්න සත්තු ගැන අපි ආසාවෙන් අධ්‍යයනය කරන්න එතකොට ඒ අධ්‍යයනයත් එක්ක පුතේ මේ ටික කතා වෙනකොට ෂෝ පාඩම මේ ටික කතා කරාම මේ පාඩමත් ඉවරයි එතන පිස්කස් කාණ්ඩේ ලක්ෂණ සඳහන් පිස්කස් කාණ්ඩේ ලක්ෂණ සඳහන් කර පිස්කස් කාණ්ඩේ ලක්ෂණ සඳහන් කර දැන් අහන්න පුතේ. නිකන් ආවට ගියාම ලියන්න එපා. මාළුවගේ මොනවද තියෙන අවයව? මාළුවගේ ඉස්සලම පුතේ තියෙන කොටස් ටික කියන්න. මොනවද පුතේ මාළුවගේ තියෙන කොටස්? ඔය තියෙන්නේ වරල්. කරමල්? කරමල්? කරමල්.
වරල් කරමන් තව තාමනා තාමනා ඇස්වල විශේෂත්වයක් තියෙනවා මොකක්ද ඇස්වල විශේෂත්වය ඇසිපියෝ එයා ඔයා දැකලා ඇති පුතා මාළුවා ටැංකියේ ඉන්නකොට මාළුවා නිදිද නැද්ද කියලා හොයන්න බෑ ඇයි ඒ එයා කවදාවත් ජීවිතේ පුතේ ඇස් වහන්නේ දැකලා තියෙනවද මාළුවෙක් ඇස් වහන්නේ සර් මාළුවා ඇස් අරගෙන නේද නිදාගන්නේ මාළුවා ඇස් අරගෙන නිදා ගන්නවා කියලා තමයි අපි සාමාන්‍යයෙන් දන්නේ ඔව් නිදා ගන්නකොට ඉතින් එක එක ස්වරූප තියෙනවා ඊළඟට පුතා කරපොතු තියෙනවා ඒක හරි එහෙනම් ලියන්න එපා තාම එහෙනම් පුතා දැන් ඔන්න අවයව ටික කිව්වා ඔයාට පුතේ ලේසි කරේ මම ඔය අවයව කියලා ඔය කියපු කියපු අවයවේ පුතේ කාර්යයත් එක්ක ලියන්න තියෙනවා එයාගේ මොකද්ද පුතේ ඇසිපියන් නැති ඇස් තියෙනවා හරි ශ්වසනයට මොනවද තියෙන්නේ පුතා කරමල් තියෙනවා කරමල් වලට තවත් නමක් කියනවා ජලක්ලෝම මොනවද පුතා ජලක්ලෝම කරමල් වලට කියන තව නමක් ඊට පස්සේ පුතා මෙයාට පීනන්නයි සම්තුලනය කරගන්නයි එයාට තියෙනවා පුතේ මොනවද වරල් වරල් වලින් එයා බැලන්ස් කරගන්නවා පුතේ ඊට පස්සේ යාගේ දේහය මොනවද ආවරණයලා තියන්නේ කොරමදු වලින් වැහිලා එයාගේ දේහය ගත්තාම ඉස්සරහා මෙන්න මෙහෙම පුතේ උල උල් ස්වරූපයක් තියෙනවා මේ ඉස්සරහා මෙහෙම උල් ස්වරූපය නිසා ජලය කපාගෙන ඉදිරියට යන්න වාසු අනාකූල හැඩයක් තිබීම කියලාද අනාකූල හැඩයක් අනාකූල හැඩයක් තිබීම අනාකූල හැඩේ එන පුතේ ඔය ටික ඔළුවට දාගන්න තියෙනවා එන ලියපු පුතා ආශිර්වාදනා මං ඔය තියෙන ස්වරූපෙටම දෙන්න වෙනස් නොකර ලියන්න පුතා අනාකූල දේහ හැඩයක් කියන්නේ එක අනාකූල දේහ හැඩයක් ඇති අතර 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 ජලයේ පිහිනීමට ලියන පුතා එක තාම අනාකූල දේහ හැඩයක් හැඩයක් ඇති අතර ජලයේ පිහිනීමට එය උපකාරී වේ ජලයේ පිහිනීමට එය උපකාරී වේ ජලයේ පිහිනීමට එය උපකාරී වේ අනාකූල දේහ හැඩයක් ඇති අතර ජලයේ පිහිනීමට එය උපකාරී වේ ජලයේ පිහිනීමට එය උපකාරී වේ දෙක දේහය කොරපොතු වලින් වැසී ඇත පුළුවන් නේ පුතේ තනියෙන් උනත් දියන්න දේහය කොරපතු වලින් වැසී ඇත ඊළඟට පුතේ පිහිනීම පිහිනීම සඳහා පිහිනීම සහ පේනීම සහ සන්තුලනය සඳහා පේනීම සහ සන්තුලනය සඳහා වරල් උපකාරී කරගන්න පේනීම සහ සන්තුලනය සඳහා වරල් උපකාරී කරගන්න
ස්වසනය සඳහා කරමල් හෙවත් ස්වසනය සඳහා කරමල් හෙවත් ස්වසනය සඳහා කරමල් හෙවත් ජලක් ලෝම ස්වසනය සඳහා කරමල් හෙවත් ජලක් ලෝම උපකාරී කරගනි. ඇසිපිය නොමැති ස්වසනය සඳහා කරමල් හෙවත් ජලක් ලෝම උපකාරී කරගනි. අවසන් කාරණේ ඇසිපිය නොමැති ඇස්තර. හරිම ලේසි කතාවක් පුතේ මේ දෙක. ඉතින් සඳහන් කරගන්නයි තියෙන්නේ තේරුම් අරන්. ඇසිපිය නොමැති ඇස්තර. ඇසිපිය නොමැති ඇස්තර. ඊළඟට අනාපුතා ඇමිෆීබියාව කාණ්ඩයට. එහෙනම් ලියන්න පුතා. උබේ ජීවීන් ඊළඟ ප්‍රශ්නේ. උබේ ජීවීන් අයත් කාණ්ඩය කුමක්? උබේ ජීවීන් අයත් කාණ්ඩය කුමක්? ඔබේ ජීවින් අත් කාණ්ඩෙක්ම උත්තරය ඇමිෆීබියා කාණ්ඩ. ඔබේ ජීවින් අත් කාණ්ඩෙක්ම ඇමිෆීබියා කාණ්ඩ. ඊළඟ ප්‍රශ්න. ඇමිෆීබියාවන් ජීවන චක්‍රය ගත කරන්නේ කෙසේද? ඇමිෆීබියාව ජීවන චක්‍රය ගත කරන්නේ කෙසේද? ප්‍රබාණාශිනි, චාරුණි උත්තර දෙමු. චාරුණි ඉෂිනි අවුපදේ. ඇමිෆීබියාවන් ජීවන චක්‍රය ගත කරන්නේ කෙසේද? ඔව් රන්දීර. ආල්වේක් විදිහට එක් අවතියක් ජලද පරිච්ඡේදය ගත කරයි. අන්නේ වගේ හරියට පුතේ ගලපන්න ඕන. හොඳයි කිව්වා. ලියන්න පුතේ එක් අවධියක් ජලජ පරිසරයේ ගත කරයි. තවත් අවධියක් ඔයද? ගොඩබිම පරිසරයේ ගත කරයි. එක් අවධියක් ජලජ පරිසරයේ ගත කරයි. තවත් අවධියක් ගොඩබිම පරිසරයේ ගත කරයි. පාන පුතේ තේරුණාද? ජනුකතන්ට එනකම් අවබෝධයිද බලන්න පුතේ.
hari pasu lesi budi medika, ting, abai note kali jagaan nih kabudi, enisa. Ilangan walar itu utkarabu pertanyaan lagi apa dia nong, ini kap mangi diri dia omkara, bandaru, tiutika. Terus bandaru, ilangan pertanyaan. Amfibia kande ada satu sama nidasun dakpa. Amfibia kande ada satu sama nidasun dakpa. Januga, wada wisala game bata media. Game hari ini. Game? Oh, game aja lagi. Media ni kang, mali lagi, body. Enak lihat buta, ikah gemba, deka media. Ami fibia kandeta satu sana nih sun. Ami fibia kandeta satu sana nih sun dakwa. Enak gemba media. Me salamandra kian nama yang unama samaru itannya ada rhino saraswagi nat loku kibula wagi loku ekik kian. Nah salamandra kian itu dah una wagi podiek, udah loko nih. Salamandra. Tapi un langka aben neni itu? Samar satu inno langka, samar satu nih. Dan gameba inno langka. Iras media inno. Dan salamandra kian satu sih. Emak perdana kau langka itu le. Handunaga ni mana? Itu taram hemat mana mana? Pandai. Mata kat dia ada. Panu game ba. Asal nak kenapa panu game? Ila kan prasliyan budi. Panu game. Amfibia kande lakshana sadhan karan. Amfibia kande lakshana sandhan karan. Amfibia kande lakshana sandhan karan. Amfibia kande lakshana sandhan karan. Ong ahan budi otan den liyan lepa chuttak ahamu kiya denna. Pute oyala mehema hitanna. Oyala jeevithaye aasama satekui aasama novana satekui inno. Kawuda aasama sata samanalaya. Asa neti sata dalambuwa habai oba dannawada puti ara samanalayage daruwa tamai dalambuwa kiyala oba dannawa samanalayage patiya tamai puta dalambuwa dannawada danan hitiyada pute jeevana chakrayak gatha karanawa sattu. Eh gata kerana mana? Ikhaya awadi puta gata kerana. Oya ipadu ni, oya ke oya rupa mati agen. Oya tika loko eno. Eh oya ke sorupa. Balla gata teh bagi puti. Minisana saman sorupa akti ene. Loko eno akian ne sata chutte loko eno. Balan puti.
නමුත් ඒ හැමෝම එහෙම නැහැ. සමනලයා පුතේ දානවා බිත්තර. ඒ බිත්තර ටික දවසක් යනකොට මොන අවස්ථාවද පත් වෙන්නේ? දලබුව අවස්ථාවට පත් වෙනවා. දලබුව ටික දවසක් යනකොට අතුරු දහන් වෙනවා. ඒ කියන්නේ යා පිලා කෝෂයක් ඇතුළකට මොකද කියන්නේ පුතා? රිංග ගන්න. අතුරු දහන් වුණාට ජාම් බෝතලයකට දැම්මොත් දලබුවෙක් ටික කාලයක් අතුරු දහන් වෙලා ඌ හිටියා වගේ අපිට පෙනෙයි. පස්සේ මෙන්න පුතේ සමනලෙක් ඉන්නවා ජාම් බෝතලය ඇතුළේ. ඒ අරයා පිලා කෝෂයට රිංගලා හිටියා කාලයක්. දැන් පුතේ ඔය මම පැහැදිලි කරේ රූපාන්තරණයට උදාහරණයක්. එහෙම නැතුව ඇමිබීබියාවෙක් නෙමේ සමනලයාවත් දලඹුවා. තව උත්තරයක් ගන්න. මදුරුවා බිත්තර දාන. ඒ බිත්තර කීටය බවට පත් වෙනවා පුතේ. කීටයක් පිලව වෙනවා. පිලවා සූඹුලා වෙනවා. එහෙනම් පුතා දැන් මදුරුවෝ වර්ධනය වෙන එක නවත්ත ගන්න ඕන. බිත්තරද කීටයද පිලවද සූඹුලාද ඔබ අයින් කරන්න ඕනේ. කාවද අයින් කරන්න ඕනේ? මදුරුවෝ අයින් කරන්න පුළුවන්ද? මදුරුවෝ 500ක් 1000ක් කියමු අයින් කරන්න පුළුවන් ද අල්ලාල්? බෑ. ඔයාට තියෙන්න පුතා ඒ මදුරුවගේ පොඩි අවදිය බිත්තර අයින් කරන්න. එහෙම නැත්තම් කීටෝ අයින් කරන්න ජලයට දාන්න පුළුවන් කවුද? මාළුවෙක් දාන්න. ඔයාලා බලන්න පුතේ ඔය සමහර නානලින් වල මාළු දාලා ඉන්න. එයයි නානලින් වල මාළු දාන්න. මදුරුවන්ව ආහාරයට ගන්න. මදුරුවන්ගේ කීටයක්. ඒක නිසායි දාන්නේ. දැන් ගෙදර ඉඳට දැම්මොත් එහෙම මාළු මොකද වෙන්නේ? බටේ දිගේ ඌ ඇදිලායි අපි බොන කැප් එකට. හරි චූටි මාළු පැටව්. ලොකු මාළු ටික නම් එන එක වළක්වන්න පුළුවන් දැලක් දාලා. නමුත් පොඩි මාළු එන එක වළක්වන්න බෑ. අපි අන්තිමට බොයි මාළු. මාළු බොයි, මාළුත් එක්ක බොයි. ආ දැන් ඔය සමහර අය ඉන්නවා මාළු කොහොමද හොරකම් කරන්නේ කියන්න බලන්න. මාළු හොරකම් කරන්නේ කොහොමද? මාළු හොරකම් කරහැකි කොහොමද? කටේ දාගෙන යනවා සමහර පුතේ. මාළු හොරකම් කරන්න අතේ අල්ලා යන්න බෑනේ පුතේ. කටේ දාගෙන යනවා පුතේ වතුරත් එක්ක. හරිද? ඒ වගේම පුතේ ඔයාලා දන්නවද ඔය රත්තරන් බඩු හොරකම් කරන අය අහුවෙනවට මොකද කරන්නේ? ඒවා පුතා ගිලිනවා. රත්තරන් බඩු මොකද කරන්නේ පුතා? ගිලිනවා. එතකොට පොලිසියට අහුවෙනවද? ඇඳුම් ඔක්කොම ගලවලා බලනවා. රත්තරන් බඩු තියෙනවද හොරා ගාව? නැහැ. ඊළඟට හොරා මොකද කරන්නේ? එයා හිමින් සැරේ මොකද කරන්න පුතා? ගෙදර ගිහින් හිමින් සැරේ එයා පිට කරන මල ද්‍රව්‍ය ටික මොකද කරන්නේ? වෙන් කරගන්න. ඒකෙන් පුතා මොනවද? රත්තරන් බඩුව ගන්න පුළුවන්. පුදුමයිනේ. බාන්න පුතේ. හරි. එතකොට ප්‍රශ්න තියෙනවා පුතේ. දැන් චේන් එකක් වගේ ගිල්ලොත් එහෙම චේන් එක පුතේ මේ දිගට ඉර වෙයි. හරිද? හරිද? චේන් එක ගිල්ලොත් එහෙම ඉර වෙයි. ඉතින් පුතේ ඊට පස්සේ නැතිලට හැදෙනවා. ඉතින් හොරු එහෙම කල්පනා කරන්නේ නැහැ නේ පුතේ. හොරු එහෙම කල්පනා කරනවා මට ලෙඩ හැදෙයිද මම මොනවා වෙයිද කියලා හොරු කල්පනා කරන්නේ නැහැ. හොරු ඒ වෙලාවට බේරෙන්න මොකද කරන්නේ? ගිලිනවා. එතකොට ඒ ගිලිනේ වට පුතේ
ඔන්න මුද්දක් වගේ එහෙමනම් අවුලක් නැහැ. හරිද? එහෙම නැද්ද පුතේ චේන් එකක් එහෙම ගිල්ලොත් එහෙම මේ බඩවැල් දිගේ එයි චේන් එක පුතේ. ඒ නිසා. හරිද? සමහර පුතේ ගිලිනවා මොකද කරන්නේ ඊළඟට? ටක් ගාලා වමනේ දානවා පුතේ. එහෙමත් පුළුවන් නේ පුතේ. ගිලලා මොකද කරන්නේ පුතා? වමනේ දැන් නැහැ. හරි? ඒවට තියනවා පුතේ බේත්. ඒ බේත් ගත්තාම මොකද කරන්න පුතා? වමනේ දාන්න පුළුවන්. දැන් ඔය ඔපරේෂන් එකකට කලින් පුතේ අහලා දෙනවද බඩ විරේක කරනවා කියලා? ඔපරේෂන් වලට කලින් බඩ විරේක කරනවා කියනවා පුතේ. මොකද? නැත්තම් පුතේ ඔයාව ඔපරේෂන් එකකට ගත්තට පස්සේ ආ හදිස්සි ඔයාට මුත්‍රා පිට වෙන්න ගත්තොත් දොස්තර මහත්තයා නැහැ වෙනවා පුතේ. හරිද? නැත්තම් ඔයාට මලද්‍රව්‍ය පිට වෙන්න ගත්තොත් එහෙම පුතේ. ලොකු අවුලක් නේ. හරිද? ඒක නිසා පුතා ඔයා ඒ නර්ස් රට කියනවා රැට කොහොම හරි පුතේ පාන්දර ඔපරේෂන් එක ගන්න කලින් මොකද වෙන්නේ සම්පූර්ණ ශරීරයේ තියෙන සියලු ද්‍රව්‍ය ටික අයින් කරන්න කියලා. හරිද? ඉතින් එහෙම ද්‍රව්‍ය අයින් කරේ නැත්නම් ඔපරේෂන් වලට ගියාම අවුල් වෙනවා. හරිද? ඉතින් බඩ විරේක කරන බේත් බිව්වහම අනිවාර්යෙන් බඩේ තියෙන ඔක්කොම යනවා සුද්ධ වෙලා බඩ සුද්ධ වෙලා. රයිට්? එනිසා මතක තියාගන්න. එනම් පුතා ඔය කතා ටිකත් ඔළුවේ දාගන්න. එනම් පුතා මේ රූපාන්තරණ දක්වන සතෙක් තමයි කවුද පුතා? ගෙම්බා. ගෙම්බා රූපාන්තරණය පුතා අවස්ථා කීයක් දක්වනවද? දැන් සමනලයා පුතා අවස්ථා කීයද? හතරයි. ගෙම්බා අවස්ථා කීයක් දක්වනවද පුතා? ගෙම්බා අවස්ථා තුනයි. අර සමනලයා සම්පූර්ණ රූපාන්තරණයක් දක්වන්නේ. මෙයා දක්වන්නේ මොකද්ද පුතා? අසම්පූර්ණ රූපාන්තරණයක්. මෙයාගේ පුතේ රූපාන්තරණය අවදි තුන මොනවද කියලා දන්නවද? ගෙම්බ දාන්නේ මොනවද කියන්නකො? ගෙම්බ දාන්නේ බිත්තර. ගෙම්බ දාන්නේ මොනවද පුතා? බිත්තර. බිත්තර ටික දවසක් යනකොට මොනවා බවටද පුතා පත් වෙන්නේ? බිත්තර ටික දවසක් යනකොට ශිෂුව බවට පත් වෙනවා. කවුරු බවටද පුතේ පත් වෙන්නේ? ශිෂුව. ශිෂුව. ශිෂුව බවට පත් වෙනවා පුතා. ඊළඟට පුතා සෝබෝල් සත්වයා ඊළඟට සෝබෝල් ගෙම්බා දැන් පුතා මේක චක්‍රයක් බිත්තර සිසුව වෙනවා ශිෂුව සෝබෝල් ගෙම්බා වෙනවා සෝබෝල් ගෙම්බා ආයි බිත්තර දානවා පුතේ ඔය විදියට පුතා මේක චක්‍රියව හැමදාම මේක සිද්ධ වෙනවා පුතේ සිද්ධ වෙලා කාලෙකට පුතා බිත්තර ඉන්න අය තව කාලයක් යනකොට සිසුව වෙනවා. ඒ සිසුව තව ටික දවසක් යනවා සෝබුල් සත්වය වෙනවා. ආයි ආව බිත්තර දාන පුතේ. ඔය විදියට තමයි මේ වර්ගය බොවේ. එතකොට පුතා ඉපදෙන අයට වඩා මැරෙන අය වැඩි වුණා. ජනගහණය මොකද වෙන්නේ? අඩු වෙනවා. මැරෙන අයට වඩා ඉපදෙන අය වැඩි වුණා. ජනගහණය වැඩි වෙනවා සරලයි සරලයි මතක තියාගන්න එහෙනම් පුතා ලියන්න පළවෙනි ලක්ෂණය ඇමිෆීබියා කාණ්ඩේ ලක්ෂණ සඳහන් කරා පළවෙනි ලක්ෂණය ලියන්න උදේ රූපාන්තරණයක් සහිතයි රූපාන්තරණයක් සහිතයි දෙක කොරපතු රහිත කොරපතු රහිත ග්‍රාන්තිමය ග්‍රාන්තිමය තුනි සෙවලමය සමක්කත සෙවලමය සමක්කත කොරපතු රහිත ග්‍රන්ථිමය තුනි සෙවලමය සමක් ඇත කොබාන්න ගෙබු අල්ලලා තියන අය අල්ලා තියන වාසිය අල්ලා තියන ජනෝ
එම අල්ලලා තියන අය ඔව් අත උස්සන අරන් දිර මම අල්ලලා තියනවා නෑ පුතේ ගෙම්බෙක් ඇල්ලුවාම අර මාළුවෙක් ඇල්ලුවාමත් ඒ වගේ ටිකක් තියනවා මේ ගෙම්බක එක වැඩි තුනි නිකන් සෙවල ගතියක් තියනවා පුතේ මොනවායි ගතියක්ද සෙවලමය ගතියක් එහෙනම් ලිව්වනේ ඊට පස්සේ පුතා ලියන තුන බොහෝ ඇමිෆීබියාවන්ට ඔයයි බොහෝ ඇමිෆීබියාවන් කියන්නේ නැතියක් ඉන්න නිසා මේ කියන්නේ කියන තුන සංචරණය සදා ගාත්‍රා පිටයි බොහෝ ඇමිෆීබියාවන්ට සංචරණය සඳහා ගාත්‍රා පිටයි බොහෝ ඇමිෆීබියාවන්ට සංචරණය සඳහා ගාත්‍රා පිටයි හරි ඊළඟට පොඩි ප්‍රශ්නයක් අහන්න ඉවර නෑ තුනයි ඔයා හුස්ම ගන්නෙ මොන වෑන්ද කියලා අහනවා උදාන ඔයා හුස්ම ගන්නෙ මොකක්ද අවයවේ ඔයාගෙන් අහනවා හුස්ම ගන්න අවයවේ මොකක්ද වෙන පද්ධති අශිනි වෙනහලි ඔයා ආයි අදින් පස්සේ කවුරු හරි දරුවෙක් බන සිදුන අහගන්න කවුරු හරි දරුවෙක් මං මෙහෙම කිව්වට පස්සේ ආයි ඒ මං ඒ කියන දේ පුතා අනුගමනය කරන්න හැමදාටම පුතේ ඔයාගෙන් කවුරු හරි ඇහුවොත් ඔයා හුස්ම ගන්න අවයවය කුමක්ද කියලා ඔයා විද්‍යාව ඉගෙන ගන්න දරුවෙක් එහෙම නැත්නම් මගෙන් අද ඉගෙන ගත්ත දරුවෙක් විදියට ඔයා පිළිතුර දෙන්න ඕන පුතේ ඔයා හුස්ම ගන්න පුතේ නහයෙන් නෙමෙයි ඔයා හුස්ම ගන්න පුතා මොකක්ද පෙනහළු වලින් ඔයා හුස්ම ගන්න පෙනහළු වලින් ඒ කියන්නේ ශ්වසනය කරන්නේ පෙනහළු මගින් එතකොට පුතා අශිනි හොඳයි කිව්වා උතරේ එතකොට පුතා ඔයා ඔහොම පෙනහළු මගින් ශ්වසනය කරනවා ඒ වගේම පුතා කාටද ගෙම්බටක් පෙනහළු තියනවා කියලා ඔයා දන්නවද? ගෙම්බටක් තියනවා පුතා පෙනහළු. එතකොට පුතා ගෙම්බට එකකින් නෙමෙයි පුතා. එයාට තැන් තුනකින් ශ්වසනය කරන්න පුළුවන්. එයාට තැන් කීයකින්ද තුනකින් ශ්වසනය කරන්න පුළුවන්. මොනවාද පුතේ එනම්? පෙනහළි තෙත සම මුඛය එයාට හුස්ම ගන්න පුළුවන් තැන් තුන මොකද්ද? පෙනහැලි තෙත සම ඊළඟට පුතා මුඛය. දැන් ඔය ආනුරූපව හිතුවොත් පුතා අපිටත් එනං හිතන්න පුළුවන් අපි තෙම්බිරිසාව වුණාම නායෙන් හුස්ම ගන්නෑ මුඛයෙන් හුස්ම ගන්නවා. එහෙනම් අපිටත් කියුවාකි පෙනහළු මගින් හුස්ම ගන්නවා නායෙන් හුස්ම ගන්නවා මුඛයෙන් හුස්ම ගන්නවා කියලා. ඒ වුණාට අපි එහෙම කියන්නේ නෑ පුතේ. අපි හුස්ම ගන්නෙ ශ්වසනය කරන්නේ පෙනහළු මත. එහෙනම් ලියන්න පුතේ හතරෙනි කාරණේනේ පුතේ. හතර. ලියන්න හතර. පෙනහැලි. පෙනහැලි. ඊළඟට පෙනහැලි. එන්න. කවුරුද? පානදරුව පෙනහැලි තෙත සම හෝ මුඛය හෝමුකය මගින් ශ්වසනය සිදු කරයි
Suasananya sudah kerai. Oke, nama buta alia ganda tahap rasun tunap denang, ika kita dilihat na. Rasa patrian jeda dikara. Oh, mana pun tak kolea dengu dia. Baik. Bandaru. Ila ga kan bete anu buta. Prasun liam. Uragain ayatona kan de kumak. Uragain kian ne bute badaga agine ana. Jadi me badaga agine ana ya. Ayatona kan de bute ahan ne ara. Mamelia ada aves de. Reptilia ada amfibia ada viskes de kila ahan. Reptilia. Itu orang bute. Reptilia. Reptilia. Oh, utara reptilia. Ini kapan nelia kan utara? Ini reptilia. Ila kita mau bude. Ila kita harus lihat na. Reptilia kan deh itu ayat. Reptilia kan deh itu. Satu sanda. Reptilia kandeta satun sada nidasun dahaya kliya Pandu. Pandu de. Lihat. Ada orang ide dia agan, na? Ilangan apa de? Reptilia kan de. Satu lagi, reptilia kandi satu lagi. Lakshan turak sandankar. Reptilia kandi satu lagi lakshan turak sandankar. Reptilia kandi satu lagi lakshan turak sandankar. Rul hatarak kitar diya. Rul pahak kitar diya. Lakshana tunan, rul pahak kitar diya. Pakshi nayatana khande kumak. Pakshi nayatana khande kumak. Eta wadabu te pakshi itta vahula ganne pa. Arya, otara uttara puta aves. Pakshi nayatana kaande kumadda aves. Vavula shirapa inda ganne pakshi inda ganne pa. Ilang prashna liyanna puthe. Aves kaandeyata. Aves kaandeyata. Aves kaandeyata. Aves kandeta ayat satun sada aves kandeta satun sada nidasu nidasu Dahayak takwa.
නිදසුන් 10ක් දක්වා. ආවේස් කාණ්ඩයට අයත් සතුන් සඳහා නිදසුන් 10ක් දක්වා. ඊළඟට ආවේස් කාණ්ඩයට එතන 10ක් ඉඩ අරින්න. ඊළඟට පුතා ආවේස් කාණ්ඩයට අයත් සතුන්ගේ ආවේස් කාණ්ඩයට අයත් සතුන්ගේ ලක්ෂණ පහක් සඳහන් කරන්න. ආවේස් කාණ්ඩයට අයත් සතුන්ගේ ලක්ෂණ පහක් සඳහන් කරන්න. බාන සිරු දෙනා පුළුවන් තරම් ෆිසිකල් පන්ති එන්න එක වැදගත් වෙනවා පුතේ ඒක සිරු දෙනා මතක තියාගන්න පුතේ අර තව කතාවක් දරුවෝ අහනවා පක්ෂීන්ගේ පුතේ පාද කීයක් තියෙනවද සාමාන්‍යයෙන් ගොඩක් දන්න කෙනෙක් නම් කියයි පුතා පක්ෂීන්ගේ පාද කීයක් ඇහුවාම ගොඩාක් හිතන කෙනෙක් පාද හතරක් තියෙනවා කියලා ඒ කියන්නේ පුතා පක්ෂීන්ට තිබිලා තියෙනවලු පූර්ව ගාත්‍රා දෙකයි ඊට පස්සේ අපර ගාත්‍රා දෙකයි මොකද පුතා පූර්ව ගාත්‍රා කියන්නේ ඉස්සරහා කකුල් ඊට පස්සේ අපර ගාත්‍රා පිටිපස්සේ කකුල් ඊට පස්සේ පුතා මේ පූර්ව ගාත්‍රා දෙකලු ළමයි මොනවා බාටද පත්වලා තියන්නේ පියාපත් බවට පත්වලා තියෙන්නේ දැන් ඔබෙන් ඇහුවොත් ඔබ කියන්න ඕන පාද කීයද පුතේ දෙකයි ඇයි දෙකක් මොකද වෙලා තියෙන පූර්ව ගාත්‍රා පියාපත් බවට පත් වෙලා තියෙන මම දරුවෙක් ඇහුවා ඒ ප්‍රශ්නට උත්තරේ ඔන්න දුන්නා එහෙනම් පුතේ අද දවසේ අපි ඔතනින් අවසන් කරනවා බාන පුතේ සිළු දෙනා වැඩ කටයුතු කරන්න ප්‍රශ්න කරන්න පාඩම් කරන්න මහන්සි වෙන්න පුතේ එහෙමනම් සිළු දෙනා පුතේ ආයිබෝන් කියනවා එමනම් පරිශ්‍රමෙන් ඉන්න පරිශ්‍රමෙන් වැඩ කටයුතු කරන්න උත්සාහනායි එමනම් ලබන සතිය හම්බෙමු දෙයි ජය වේවා සිරු දෙනා ආයිබෝන් ආයිබෝන් සර් බොහොම ස්තුතියි ආයිබෝන් සර් තෑන්ක් යූ සර් ආයිබෝන් දෙයි